Good morning ළමයි. කොහොමද ඔයාලට? හුඟ කාලෙකට පස්සේ මට vlog එකක් ගේන්න හිතුණා. ඇත්තටම මම මේ දවස් ටිකකට කලින් ගියපු ගමනක් ගැන තමයි අද vlog එකෙන් කියන්නේ. ඇත්තටම ළමයි මේ දවස් ටිකේ මට ගොඩක් මම busy වෙලා ඉඳියේ. ඉතින් ඒත් එක්කම මට vlog එකක් ගේන්න බැරි වුණා. ඉතින් මේක ටික දවසකට කලින් ගත්ත vlog එකක් තමයි. ඉතින් ඔය මම උදේම ලෑස්ති වෙන්න ළමයි මගේ ඔෆිස් එකේ කචෝ කියන්නේ මං වැඩ කරන ඔෆිස් එකේ ලොක්කයි ෂුනින් කියන්නේ ස්ටාෆ් මෙම්බර්ලාගේ ඉන්න ප්‍රධාන එක්කෙනයි තව අපේ ස්ටාෆ් එකේ ඉන්න මෙම්බර් කෙනෙකු එක්ක තමයි යාලා මට යන්න කතා කරා තකුවල තියෙන ශ්‍රී ලංකන් රෙස්ටුරන්ට් එකකට. ඉතින් මගේ ලොක්කම තමයි මේ තැන ගැන එයා හොයාගෙන ඊට පස්සේ මට කියලා කලින්ම කෑම ඕඩර් එකකුත් දාලා මාව මේ ගමනට එක්කන් යන්නේ. ඉතින් සුපුරුදු පරිදි මගේ මේකප් එක තමයි ඔය මම දාගන්නේ. ජපන් අයත් එක්ක යන ගමනක් නිසා මම මේ ගමනට අනිවාර්යෙන්ම ටිකක් හෙවි මේකප් එකක් දාගන්න ඕනි කියලා තමයි හිතුවේ. මොකද සාමාන්‍යයෙන් ජපන් අය ළමයි හරියට මේකප් කරනවා. ඒ වගේම ජපන් අය කියලා කියන්නේ ඇත්තටම අනිත් එක්කෙනා හරිම ලස්සනට ඇඳලා පැළඳලා ඉන්නවට කැමති කට්ටියක්. ඒක මට හොඳටම ගොඩක් තැන්වලදී පොයින්ට් අවුට් වෙච්ච තැනක් තමයි. ඒ වගේම තමයි යාලා කැමති ළමයි අනිත් කෙනා කියන්නේ හරි ප්‍රසන්නව ලස්සනට ඉන්නවා දකින්න ඒගොල්ලෝ කැමති. ඉතින් මේගොල්ලෝ කොච්චර ළමයි හිටියත් මොන වැඩ තිබුණත් මූණට මේකප් එක දාන එක නම් මේගොල්ලෝ අමතක කරන්නේ නැහැ. දැන් අපිට හැමදාම මේකප් කරන්න ටයිම් එකක් නැහැ. මූඩ් එකත් එක්ක සමහර වෙලාවට අපි මේකප් කරන්නේ නැතුව ඉන්න වෙලාවල් තියෙනවා. ඒ වුණාට ළමයි මම දැකන ගොඩක් තැනක් තමයි මේගොල්ලෝ මොන වැඩේ තිබ්බත් මේකප් එක නම් ඇත්තටම අමතක කරන්නේ නැහැ. අපි ගොඩක් වෙලාවට මෙහෙ ඉන්නකොටත් දකිනවා මේගොල්ලෝ ට්‍රේන් වල හරි වාහනේ යනකොට හරි මේකප් කර තමයි යන්නේ. ඒ කියන්නේ යාලට කොච්චර බිසි වුණත් එයාලා ඒක ඒ විදිහට කරනවා. ඉතින් දැන් ඔය අපි යන්නේ තකුවලට. මම ෆස්ට් ටයිම් තමයි මේ තකුවලට යන්නේ. ඇත්තටම හරිම නිස්කලංක පරිසරයක් තමයි මෙහි තිබුණේ. මේ දවස්වල සමර් එක නිසා ළමයි පුදුම රසණයක් තමයි මෙහි තියෙන්නේ. ඉතින් ඔය තියෙන්නේ ශ්‍රී ලංකන් රෙස්ටුරන්ට් එකක් තකුවල තියෙන. මේ රෙස්ටුරන්ට් එක ළමයි ජපන් කෙනෙක් තමයි කරන්නේ. මමත් හිතුවේ ලංකාවේ කෙනෙක් කරන රෙස්ටුරන්ට් එකක් කියලා. ඒ වුණත් ළමයි මේක ජපන් කෙනෙක් තමයි. යා ලංකාවට ගිහිල්ලා එක කෑම දේවල් ගැන ඉන්ට්‍රස්ට් එකක් තියෙන කෙනෙක් නිසා තමයි මෙයා සාමාන්‍යයෙන් මට හිතෙන්නේ මේ රෙස්ටුරන්ට් එක දාලා තියෙන්නේ. ඒ වගේම මේකේ මෙනු එකේ වුණත් ළමයි තියෙනවා සාමාන්‍යයෙන් ටී වර්ග ගත්තට පස්සේ නුවර ඒ වගේ තේ වර්ග අපිට මේකෙන් ගන්න පුළුවන් කියලා. ඇත්තටම ළමයි තේ එකක් මේකේ යෙන් 600ක් වෙනවා. ඉතින් ලංකාවේ සල්ලි වලින් ගත්තොත් රුපියල් 1200ක් වෙනවා. මම ඉතින් අපේ කචෝට කිව්වා ලංකාවේ නම් මේ තේ එකක් රුපියල් 50යි කියලා. ඇත්තටම අපේ කචෝ හොඳට මීනා වෙලා කියනවා එච්චර ගාණක් තියලා නම් බොන්න හිතෙන්නේ නැහැ නේද කියලා. එදා මට අමතක නොවන දවසක් ළමයි. ඇත්තම කිව්වොත් මගේ බර්ත්ඩේ එක මැයි 20 වුණාට ඒගොල්ලෝ එක කලින් දැනගෙන බර්ත්ඩේ එකට කලින් දවසේ තමයි මේ බර්ත්ඩේ එක අපි සැමරුවේ. ඉතින් ඇත්තටම මම එදා හිතුවෙත් නැහැ මේ වගේ දෙයක් වෙයි කියලා. ඒකේ මට වීඩියෝ කරගන්නත් බැරි වුණා ළමයි. මේ ස්ටාෆ් එකේ මෙම්බර්ස්ලා ඔක්කොම ඇවිල්ලා මට විශ් කරනකොට තමයි මම දැනගත්තේ මේගොල්ලෝ ඔක්කොම මේ ප්ලෑන් කරලා කරපු දෙයක් කියලා. ඒ වගේම ළමයි මේකේ ස්ටාෆ් එකේ අය ගැන කියන්න ඕනේ හරිම ආචාරශීලී ඒ වගේම හරිම අපිට හරිම ෆ්ලෙක්සිබල් විදිහට මෙතන ඔක්කොම ස්ටාෆ් එකේ අය ඇත්තටම වැඩ කරන්නේ. අපි යනකම් එළියට ඇවිල්ලා හැම සපෝට් එකක්ම දුන්නා අපිට. ඉතින් මේ අපේ කචෝ ඊට පස්සේ අපිව එක්කගෙන ගියා ලස්සන තැනක් තියෙනවා කියලා මෙන්න මේ තැනට. මේක ළමයි කංකියෝ ගේජිත්සුනෝ මොරි කියන ලොකු වනාන්තරයක් වගේ තියෙන ප්ලේස් එකක්. ඇත්තටම මේකේ
ෆොටෝස් ගන්න හරි ලස්සනට මෙතන තියෙනවා සරසලා. ඒ කියන්නේ ටිකක් අමුතු විදිහකට තමයි මේකේ ෆොටෝස් උනත් අපිට ගන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලට මෙතන පේනවද නැද්ද දන්නේ නැහැ. මෙතන මේ තියෙන ළමයි වීදුරුවක් වගේ තියෙන ලොකු ටේබල් එකක්. මේ ටේබල් එකේ එක පොයින්ට් එකක ඉඳන් තමයි අපි ෆොටෝ එක ගන්න පුළුවන් අපිට. එතකොට සාමාන්‍යයෙන් මේ උඩ තියෙන ගස්වල ඒවයි යට තියෙන ටේබල් එකෙන් හරි ලස්සනට view එක පේනවා කියලා තමයි අපිව ගයිඩ් කරපු එක්කෙනා අපිට කිව්වේ. ඇත්තටම ළමයි මේක ගොඩාක් ලොකු වනාන්තරයක් වගේ තියෙන ප්ලේස් එකක්. මේකේ තියෙනවා ඇලවල් වර්ග, ඊට පස්සේ දියැලි, ඊට පස්සේ චූටි පාලම් වලින් තමයි අපිට ගිහිල්ලා මේ ලස්සන තැන් ෆොටෝස් ගන්න පුළුවන්. ඒ වගේම ළමයි දැන් මේකේ අපි ගියේ සමර් එකේදීනේ, ඒ වගේම වින්ටර් එකේදී, ඕටම් එකේදී කොයි විදිහටද මේ වනාන්තරය පේන්නේ කියලා අපිට පොඩි ලීෆ්ලට් එකක් දුන්නා. ඒකේ හරිම ලස්සන විදිහට කොයි විදිහටද මේ කැලෑව වෙනස් වෙන්නේ කියන එක මාරම ලස්සන විදිහට අපිට ඒගොල්ලෝ ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නා. ඇත්තටම ළමයි මම විශ්වාස කරන දෙයක් තමයි අපිට හොඳ දේවල් පරක්කු වෙලා හරි ලැබෙනවා කියන එක. ඒ දේවල් ඔයාලත් විශ්වාස කරන්න. මොකද මම කලින් වැඩ කරපු තැන ඇත්තටම මම ගොඩාක් සතුටින් වැඩ කරපු තැනක් නෙමෙයි ඒක. සාමාන්‍යයෙන් ජපානයේ ඉන්න අය දන්නවා අපේ වර්ක් ප්ලේස් එක කියන එක ගත්තට පස්සේ ඒක පර්ෆෙක්ට් නැති වෙන්න පුළුවන්. ගොඩක් බහුතරයෙක්ගේ පර්ෆෙක්ට් නැහැ. හැබැයි හැමෝගෙම නෙමෙයි පර්ෆෙක්ට් තියෙන තැනුත් තියෙනවා. හරිම කියන්නේ හරිම සතුටින් වැඩ කරන්න පුළුවන් තැනුත් තියෙනවා. හැබැයි මම කියන්නේ දැන් එහෙම පුළුවන් එහෙම හම්බ වෙලා ඉන්න කට්ටියත් ඉන්නවා. ඒ වගේම දැන් මම මුලින්ම බය වෙච්ච දෙයක් තමයි මම ජොබ් එකෙන් අයින් වුණොත් මට ආයි තැනකට වෙනත් තැනකට හුරු වෙන්න පුළුවන් වෙයිද? එතන මීට වඩා අවුල් තැනක් වෙයිද? ඔන්න ඔය වගේ ප්‍රශ්න අපිට එන්න පුළුවන් අපි සාමාන්‍යයෙන් අපේ ජොබ් එක මාරු කරන්න යනකොට. හැබැයි ඉතින් මම තේරුම් ගත්ත දෙයක් තමයි අවදානම් දරන්නේ නැතුව ජීවිතේ සක්සස් වෙන්න චුට්ටක් අමාරුයි. මොකද මමත් අර තැනම හිටියනම් ඒ ප්‍රශ්න ටික ඔක්කොම ඔළුවේ තියාගෙන මට මීට වඩා අවුල් තැනක් හම්බ වෙයි කියන තැනේ මම හිටියනම් ළමයි අද මට මේ වගේ හොඳ මිනිස්සු හම්බ වෙන්නෙත් නැහැ. මේ තරම් ලස්සන දවසක් මට හම්බ වෙන්නෙත් නැහැ. ඔය දැන් මං රෙඩි වෙන්නේ ළමයි මට දුන්න ප්‍රසන්ට් එක බලන්න. ඉතින් මට එයාලා දීලා තිබ්බේ ළමයි ජපානයේ ට්‍රැඩිෂනල් විදිහට හදලා තියෙන ටවල් එකක් වගේ අත්කම් දෙයක් සහ තව ලස්සන චූටි අයිටම්ස් වගේකුත් තිබ්බා ළමයි. පෑන්, ඊට පස්සේ ඔය පොඩි කියුට් දේවල් නේ මේගොල්ලෝ සාමාන්‍යයෙන් ගොඩක් යූස් කරන්නේ. ඒ වගේ අයිටම් ටිකක් තමයි මට ප්‍රසන්ට් කරලා තිබ්බේ. ඉතින් එදා දවස මගේ ඔහොම තමයි ළමයි ගෙවුනේ. ඉතින් මට කියන්න ඕනුනේ ගොඩක් ළමයි ඉන්නවා ජපානයේ වැඩ කරන තැන්වල ගොඩක් ස්ට්‍රෙස් නිසා ප්‍රශ්න තියෙන අය. ඒක හරිම ගොඩක් කොමන් දෙයක් ළමයි. ඒක ඔයාලට විතරක් පොදු දෙයක් කියලා හිතන්න එපා. මොකද මට ඔයාලට දෙන්න තියෙන ඇඩ්වයිස් එක තමයි එයාලා වගේ අපි වෙන්න ඕනේ නැහැ. මොකද අපිට ආදරය කරන අය ඉන්නවා, අපිට අපේ යාළුවෝ ඉන්නවා. ඉතින් විශ්වාස කරන්න ඔයාට ගැලපෙන්නේ නැති තැනකින් අයින් වෙන්න බය වෙන්න එපා. මොකද ඔයාට වටින තැනකට වඩා ඔයාව වටින තැනකට සුදුසු නිසායි මේ දේවල් මෙහෙම වෙන්නේ කියන එක විශ්වාස කරන්න. ඉතින් අද දවස මගේ පර්ෆෙක්ට් උනේ මම වැඩ කරන තැන ආදරණීය මිනිස්සු මට මුණ ගැහුණු හින්දා. ඉතින් මොකද ආදරණීය මිනිස්සුන්ට මුණ ගැහෙන්න ඕනේ ආදරණීය හදවත් තියෙන මිනිස්සු විතරමයි.